මේ මං දැන් මේ ටික වෙලාවක් ඉඳලා උඹ දිහා බලන් හිටියේ. උඹ උඩ බලනවා, බිම බලනවා, පැත්ත බලනවා, මේ පැත්ත බලනවා, වම බලනවා, දකුණ බලනවා, පාර මාරු වෙන්න හදන්නේ. මොනවාද කල්පනා කරන්න කියපන් කොච්චර? එක්ක උඹ මොන හරි ගහලා එක්ක නැත්තම් මොකක් හරි ප්‍රශ්නයක ඉන්නේ. මොන හරි තියෙනවා නම් කියපන් ඈ. ඊට පස්සේ මෙතන මේ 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 උඹලා ඔය කල්පනා කරලා ලියුම් ලියලා බෙල් වල දාගෙන මැරෙනවා ඉතින්. මොන හරි ප්‍රශ්නයක් නම් අපිට කියපන්, අපි යාළුවෝනේ. ඔච්චර කල්පනා කරන්න දෙයක් නම් මම දන්නේ නෑ, කියපන් මට. අර සීන් එක බං මං අර උඹට ඊයේ පෙරේදා කිව්වේ බං මේ අර මගේ කෑල්ලගේ මචං අර හොර සීන් එකක් වගේ තියෙනවා කියලා මට සැකයි කියලා බං. ඒ කියන්නේ වෙන මොකක් හරි තියෙනවා කියලා මං කිව්වේ උඹට සැකයි කියලා බං. මං හොයාගත්තා බං ඒ කවුද කියලා. නෑ. උඹ හොයාගත්තද? ඌ කොහෙද? කොහේ එකෙක්ද කින්ද මන්ද මොනවාද උඹ හොයාගත්තේ විස්තරේ? කොහේ එකෙක්ද කියපන්කෝ. විස්තරේ කියන්නේ බං මේ ගම්ම වාරියපොළ උගේ වයස අවුරුදු 24යි උගේ නම මචං ඇවිල්ලා චමෝද්. ඌ තමයි හොර එකා බං. යකෝ තෝ දැන් කිව්වේ තොගේ විස්තර, තෝද හොරෙක්?